මම කෙලින්ම ගියා එයා මුණ ගැහෙන්න. මම එයාට කෙලින්ම කියන්නයි යන්නේ මම එයාට ආදරෙයි කියලා. ඔහු කෙලින්ම මට කිව්වා ඒගොල්ලෝ මාව රැවට්ටුවා කියලා. මෙන්න මේ වාගේ අදහස් ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා කෙලින්ම කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. මම කෙලින්ම ගියේ එයා හම්බ වෙන්න. I directly went to meet him. I directly went to meet him. මම කෙලින්ම ගියා ඔහුව හම්බ වෙන්න. අපි මෙතනදී went කියන ප්‍රධාන ක්‍රියාවට කලින් directly කියන adverb එක භාවිතා කිරීමෙන් මේ ප්‍රධාන ක්‍රියාව අවධාරණය කිරීමක් බවට පත් කරනවා. මම කෙලින්ම ගියා. I directly went. I directly went to meet him. මම කෙලින්ම කිව්වා බෑ කියලා. I directly said no. I directly said no. එතකොට කොහොමද කියන්නේ මම කෙලින්ම කිව්වා හා කියලා? I directly said yes. Or you can say okay. I directly said okay. මම කෙලින්ම කියන්නම්කෝ මම ආව කාරණාව. අපි මේකෙන් අදහස් කරන්නේ මම කෙලින්ම කියන්නම්කෝ මම මොකටද ආවේ කියලා. මෙන්න මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ I'll directly tell. I'll directly tell you what I came for. What I came for. I'll directly tell you what I came for. I'll directly tell you what I came for. එයා මට කෙලින්ම කිව්වා ඒගොල්ලෝ මාව රැවට්ටුවා කියලා. He directly told me that they cheated on me. They cheated on me. ඒගොල්ලෝ මාව රැවට්ටුවා කියලා. He directly told me that they cheated on me. මම කෙලින්ම කියන්නම්කෝ ඇයි මම ආවේ කියලා. I'll directly tell you why I came for. Why I came for. I'll directly tell you why I came for. I'll directly tell you why I came for. මම ඒට කෙලින්ම කියන්නයි යන්නේ මම එයාට ආදරෙයි කියලා. I'm going to tell her directly that I love her. මෙන්න මෙතනදී මම directly කියන adverb එක මුල් වාක්‍යයේ අවසානයේදී යොදාගෙන තියෙනවා. සාමාන්‍යයෙන් මේක තමයි අපි සාමාන්‍ය භාවිතය. නමුත් අපිට පුළුවන් මේ directly කියන verb එක මෙන්න මේ ස්ථානයට යොදලා මේ විදිහට කියන්න. I am directly going to tell her. මම කෙලින්ම කියන්නයි හදන්නේ. මේ භාවිතයන් කිහිපෙම ඔයා මතක තියාගන්න. ඇත්තටම adverb එක වාක්‍යයේ මුලට, වාක්‍ය අගට, ඇතැම් වෙලාවට ප්‍රධාන ක්‍රියාවට පෙර වාක්‍යයේ මැදටත් යෙදෙන්න පුළුවන්. දැන් පොඩි උදාහරණයක් ගත්තොත් now I am learning English. මම දැන් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. ඕකම කියන්න පුළුවන් මෙහෙම. I am learning English now. ඕක තමයි අපේ සාම්ප්‍රදායික සාමාන්‍ය ක්‍රමය. මම දැන් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. වාක්‍ය අගට now භාවිතා කරනවා. ඉතින් අපිට පුළුවන් ප්‍රධාන ක්‍රියාවට පෙර යොදා ගැනීමෙන් ක්‍රියාව අවධාරණය කිරීමටත් පුළුවන්. I am now learning English. I am now learning English. මම දැන් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. මෙන්න මේ ආකාරයට ඉංග්‍රීසි adverb එකක් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මම ඔහුට කෙලින්ම කියන්නයි යන්නේ නැවත මෙහි එන්න එපා කියලා. I am going to tell him directly not to come here again. Not to come here again. Here again. නැවත. මෙන්න මෙතනදී directly කියන වචනය අපිට අවශ්‍ය නම් I am directly going to tell him කියලා පාවිච්චි කරන්න පුළුවන්. I am going to tell him directly not to come here again. ජනාධිපතිතුමා කෙලින්ම ඒගොල්ලන්ට කියලා තියෙනවා ළඟදී මැතිවරණයක් පවත්වන්නේ නැහැ කියලා. The president has directly told them that an election will not be held in the near future. The president has directly told them that an election will not be held in the near future. ඔබට යමෙකුට යමක් කෙලින්ම පැවසීමට අවශ්‍ය වූ විට කෙලින්ම යන වචනය ඔබට කෙලින්ම භාවිතා කළ හැකියි. You can directly use the word directly when you want to say something directly to someone. So now you can directly use the word directly when you want to say something directly to someone. දැන් ඔයාට පුළුවන් directly කියන වචනය කෙලින්ම පාවිච්චි කරන්න ඔයාට යම් කෙනෙකුට යම් දෙයක් කෙලින්ම කියන්න ඕන වෙනකොට. මෙන්න මේ වාගේ අපූර්වට ඉංග්‍රීසි ඉගෙන ගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක
දිගටම රැඳිලා ඉන්න. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නේ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලාට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.